ඔවුන්ට යන්න දෙන්න. යමෙකුට ඔබේ ජීවිතය හැර යාමට අවශ්‍ය නම් ඔවුන්ට යන්න දෙන්න. ඔබේ ආදරය ලැබුණත් යමෙකු වෙනත් පුද්ගලයෙකු තෝරා ගන්නේ නම් එයට ඉඩ දෙන්න. ඔවුන් කැමැති පරිදි ඔවුන්ගේ ජීවිතය ගත කිරීමට ඉඩ දෙන්න. කවුරු හරි හේතුවක් නැතිව ලස්සන සම්බන්ධයක් තුළ දුරස්ථභාවයක් ඇති කරනවා නම් ඔවුන්ට යන්න දෙන්න. ඔබට කිසිදා ප්‍රමුඛතාවයක් නොදෙන කෙනෙකුට ප්‍රමුඛත්වය දීම මෝඩකමකි. යමෙකුට ඔබ සමග කතා නොකර දින මාස හෝ ඊට වැඩි කාලයක් ගත කළ හැකි නම් ඔවුන්ට එසේ වීමට ඉඩ දෙන්න. ඔවුන් ඔබේ වැදගත්කම සැබෑ ලෙස වටහාගෙන නැත. යමෙකුට ඔබව මග හැරෙන්නේ නම් ඔවුන්ට ඔබව නොදැක ජීවත් විය හැකි නම් ඔවුන්ට ඔවුන් සිටින තැනම සිටීමට ඉඩ දෙන්න. ආදරය ඒකපාර්ශවික විය නොහැක. ඔබෙන් ඈත් වූ කෙනෙකුව අල්ලාගෙන සිටීම ආත්ම අවමානයට හේතු වේ. ප්‍රතික්ෂේප කළ නොහැකි සත්‍ය නම් ඔබට කිසිවෙකු සදහටම අල්ලා ගත නොහැකි බවයි. ජීවිතයේ සෑම දෙයක්ම තාවකාලිකයි. ඔබ ඉපදුනේ තනිවමයි. ඔබ ඔබේ ලොකුම සටන් කරේ තනිවයි. දිනෙක ඔබ මේ ලෝකෙන් තනිව යනු ඇත. එබැවින් බුද්ධිමත්ව තෝරා ගන්න. යමෙකු ඔබට වඩා වෙනත් අයෙකුට ප්‍රමුඛත්වය දෙන්නේ නම් ඔබ ඔවුන්ගේ අතීතයේ කොටසක් මිස අන් කිසිවක් නොවේ. ඔබව කිසිවිටකත් තෝරා නොගත් කෙනෙකුව අල්ලා ගැනීම ස්වයං රැවටීමකි. අතීතය මායාවක්. මතකයන් යනු අත්දැකීම් සහ පාඩම් පමණි. ඒ නිසා ආපසු හැරී බලන්න එපා. ජීවිතය ඔබේ පමණක් වන අතර ඔබ විසින්ම ඔබේ මාවතේ ගමන් කළ යුතුය.